Hello, welcome to the new video from SSTECH Computers. ඉතින් guys ඔන්න ඇහැලියගොඩ ඉඳලා සෝබිත හාමුදුරුවෝ ගම්පා SSTECH Computers අපේ shop එකටම ඇවිල්ලා උන්වහන්සේට PC build එකක් කරගන්න ඕනේ කියලා කිව්වා. ඉතින් සෝබිත හාමුදුරුවෝ කියපු specs ටික match කරලා උන්වහන්සේට satisfied වෙන විදිහටම අපි PC build එක කරලා දුන්නා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ඔයාලට පෙන්නන්නේ ඒ PC build එක වුණ විදිහ. Guys, මේක i5 12 gen එකක්. මේකට Mac B660 Tomahawk Wi-Fi motherboard එකක් එක්ක Corsair 16GB DDR4 RAM එකයි, GTX 1050 Ti 4GB VGA එකයි, VRAM 256GB NVMe එකයි, WD 1TB SATA SSD එකයි, NCXT 750W gaming power unit එකයි, MQI gaming casing එකයි, 4ARGB fan kit එකත් එක්ක GF Pro 240 liquid cool එකකුත් add වෙලා තමයි මේ PC build එක උනේ. එහෙනම් අපි දැන් බලමු PC build එක වුණ විදිහ.
ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි සෝබිත හාමුදුරන්ගේ වර්ක් ස්ටේෂන් බිල් එක කළේ. ඉතින් ඔයාලත් පුළුවන් මේ වගේ PC බිල් එකක් කරගන්න. බයෝ එකේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි දාලා තියෙන නම්බර් එකට WhatsApp message එකක් එවන්න. එහෙම නැත්නම් කෝල් එකක් දාලා හරි ඔයාලට තවත් විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමුවෙමු. That's it.